මෙයාත් එක්ක ගහන්න බෑ යාළුවේ. මෙයා ඔයාලා කවුද කියලා දන්නවනේ. මෙයාත් එක්ක ගහනවට වඩා හොඳයි මම මේ පුක මහ ගන්නවා. කොහේ හරි වැළලෙනවා. පුක වල දා ගන්නවා. හල උන්ගේ කල්ලි වල්ලි අපි ළඟ නෑ සල්ලි මල්ලි පුංචි රෝමේ වැල්ලේ බැල්ලි අල්ලයි බං උන්ගේ ජල්ලි ජල්ලිය ළඟ ගහන බල්ඩි ගස්සපු හැටි කියයි කලටි පුපුරන කොට බැරල් මල්ටි වස්සෝ දාපි පට්ටි පුංචි රෝමේ අපිද කපටි රැපට බෑපු උඹලා ලපටි කැඩුවට අපි දලු නාරටි කැරි වැඩ නෑ ඒ අපේ හැටි කේලම් නෑ බං මාගේ සෙල්ලම් ගෙරවිලි නෑ උඹ වාගේ උඹේ ගෑණි දනී මගේ මහගේ බිම දාගෙන මං ගේ මැද සාලේ දැක්කා ගෙදර පරාලේ ඇතුලේ ගැහුවේ නෑ මං පොඩි කාලේ දැක්කුවා මං බර බාගේ බාගේ කාලේ ඇන දන්නව රාලේ ගින්නක් නම් නිමන්න ගේමක්ම නෑ මට වන්නම් නම් නටන්න දන්නෙම නෑ මම කකුල් දාලා නම් වටන්න නම් බෑ මාව බොරුවට රැඟුවට වැඩක්ම නෑ උඹ පාපි සියලා ආපු මඩුව තෝ ගහපු බඩුව කැඩිච්ච බඩුවේද හොයන්නේ අඩුව දන්නේ නැති එවුන්ට මොකටද කඩුව ගත්තොත් තෝ මගේ ඊළඟ නඩුව. මෙයාත් එක්ක ගහන්න බෑ යාළුවේ. මෙයා ඔයාලා කවුද කියලා දන්නවනේ. මෙයාත් එක්ක ගහනවට වඩා හොඳයි මම මේ පුක මහ ගන්නවා. කොහේ හරි වැළලෙනවා. පුක වල දා ගන්නවා. හල උන්ගේ කල්ලි වල්ලි අපි ළඟ නෑ සල්ලි මල්ලි පුංචි රෝමේ වැල්ලේ බැල්ලි අල්ලයි බං උන්ගේ ජල්ලි ජල්ලිය ළඟ ගහන බල්ඩි ගස්සපු හැටි කියයි කලටි පුපුරන කොට බැරල් මල්ටි වස්සෝ දාපි පට්ටි පුංචි රෝමේ අපිද කපටි රැපට බෑපු උඹලා ලපටි කැඩුවට අපි දලු නාරටි කැරි වැඩ නෑ ඒ අපේ හැටි කේලම් නෑ බං මාගේ සෙල්ලම් ගෙරවිලි නෑ උඹ වාගේ උඹේ ගෑණි දනී මගේ මහගේ බිම දාගෙන මං ගේ මැද සාලේ දැක්කා ගෙදර පරාලේ ඇතුලේ ගැහුවේ නෑ මං පොඩි කාලේ දැක්කුවා මං බර බාගේ බාගේ කාලේ ඇන දන්නව රාලේ ගින්නක් නම් නිමන්න ගේමක්ම නෑ මට වන්නම් නම් නටන්න දන්නෙම නෑ මම කකුල් දාලා නම් වටන්න නම් බෑ මාව බොරුවට රැඟුවට වැඩක්ම නෑ උඹ පාපි සියලා ආපු මඩුව තෝ ගහපු බඩුව කැඩිච්ච බඩුවේද හොයන්නේ අඩුව දන්නේ නැති එවුන්ට මොකටද කඩුව ගත්තොත් තෝ මගේ ඊළඟ නඩුව.